සුබදසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඩිසයින් ප්‍රෝ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද PC එක ඇතුලේ ෆෝල්ඩර් එකක් ලොක් කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ software මුකුත් නැතුව කෝඩ් එකක් භාවිත කරලා කොහොමද ෆෝල්ඩර් එකක් hide කරගන්නේ කියන එක. ෆෝල්ඩර් එක ලොක් කරගන්න ෆෝල්ඩර් එකට password එකක් දාගන්න කොහොමද කියන එක තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් ඒකට අදාළ කරන කෝඩ් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට තියෙන්නේ ඒ කෝඩ් එක එතනින් කොපි කරලා අරගෙන ඊට පස්සේ මම මේ කරන විදිහටම කරගෙන යන්න. ඒ ඔයාලට පුළුවන් මෙතන right click කරලා මෙතන new කියන එකට ගිහලා මෙතනින් text document කියන එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන search bar එකට ගිහිල්ලා ඔයාලා notepad කියලා ගහපුවම මේ notepad එක නෑ ඒක open කරලා ගන්නත් පුළුවන්. ඒක open කරලා ඔයාලට තියෙන අර copy කරගත්ත එක මෙතන paste කරන්න. මෙතන paste කරපුවම මේ වගේ මේ මැට් එකෙන් පටන් ගන්න කොහොම තියෙනවා. ඔතන මේ හරිය තියෙනවා password goes here කියලා. මේ මෙතෙන්ට තමයි ඔයා අංගන්න යන ෆෝල්ඩර් එකේ password එක දෙන්න ඕනේ මෙතෙන්ට. මෙතෙන්ට ඔයා දෙන password එක හරියටම දෙන්න. දීලා මම අමතක කරනවා නම් ඔයාලා ලියලා හරි තියාගන්න. කාටවත් පේන්නේ නැත්නම් මොකද? ඔයා password එකක් දාන්නේ කාටවත් බලන්න නෙමෙයි ඔයාට විතරක් use කරන්න ඉඳන්නේ. දැන් මෙතෙන්ද මෙන්න මේ highlight කරපු එකේ ඔතන තමයි ඔයා password එක දෙන්න ඕනේ. ඉතින් අපි මම එතෙන්ට දැන්න දෙන්නම් ABC කියලා. ඔයාලට තේරෙන්නේ හින්දා ඔයාලට ඕන එකක් දීගත්ත හැකි ABC කියලා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන ෆයිල් කියන එකට ගිහලා save as කියන එක දෙන්න. save as කියන එකෙන් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන ටික delete කරන්න. delete කරලා ඔයාලට තියෙන .bat කියලා දෙන්න. .bat. ඊට පස්සේ මෙතන යට එක file type එක text document එකකට තියෙන බෑ all files එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ මේක අපි save කරගමු desktop එකේම තැනක save වෙන විදිහකට desktop එකේ දාලා මම .bat කියලා මෙතන දෙන්න ඕනේ. .bat. දීලා මෙතන save කියනක ඔබන්න. එතකොට ඔයාලට වෙනවා මෙන්න මෙතනින් අමුතුම දැදිරෝදයක් වගේ තියෙන එකක් හැදුනා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකත් save as එකක් දීලා text document එකක් විදිහට save කරගන්න. මෙතන අපි දෙමු new text කියලා. new text file එකෙන් තියන්න. මොකද මේක ඇතුලේ තමයි එතකොට දැන් මේක මම කට් කරනවා. එතකොට මේක ඕපන් කරාම මේක ඇතුලේ තමයි මගේ password එක තියෙන්නේ මෙන්න මෙතන ABC කියන එක. ඕක තමයි මගේ password එක. ඉතින් ඔයාලට ඕන එකක් උතන දීගත්ත ඒ password එකට. හරි ඊට පස්සේ ඔයාලට තියෙන්නේ කොහේ හරි තැනක අපි හිතමුකෝ මම යන්න මේකට ගිහිල්ලා මම new folder එකක් හදන්නම් මේකේ. කොහේ හරි තැනක ඇතුළකනේ හංගන්න අපි සාමාන්‍යයෙන්. මම මෙතන new කියලා දෙනවා. දීලා ඔයාලට තියෙන්නේ මේක ඇතුළට මේ .bat එකයි text document එක දාගන්න. ඊට පස්සේ මෙතනින් මේක delete කරලා දාන්න. shift එකයි delete එක ඔබලා permanently delete කරලා දාන්න එතනින්. delete කරලා ඊට පස්සේ දැන් මෙතන මේ text file එකත් අපි හංගන්න ඕන මේ හංගන්න යන file මේ folder එක ඇතුලේ. මොකද මේකනේ password එක දෙන්නේ. කවුරු හරි මේක open කරොත් මෙතන තියෙන password එක තියෙන මෙතන. එතන මේ code එක දන්න කෙනෙක් ඉන්නේ. එයා දන්නා මෙතන තමයි password එක තියෙන්නේ. මේ වීඩියෝ බලන වෙන කෙනෙක් වාගේ machine එක පාවිච්චි කරොත් ඒ දන්නවා. ඉතින් මෙතන password දෙන මේක ගෙවොත් මේක open කරගන්න පුළුවන් කියලා. ඔයාලට තියෙන්නේ මෙතන මේ වගේ folder එකක් ඇතුළට මේක දාගෙන ඊට පස්සේ මෙතන මේ .bat කියන එක double click කරන්න. එතකොට ඔයාලට වෙන මෙතනින් private කියලා වෙනම අලුත් folder එකක් හැදුනා. ඒ private කියන folder එක තමයි අපි දැන් lock කරන්න යන folder එක. ඉතින් ඔයාලට පුළුවන් මේක ඇතුළට ඕන දෙයක් දාගන්න. ඉතින් මම දැන්ට මේ text file එකයි මොකක් හරි photo එකකුයි දාන්නම් නිකන්. මෙන්න මේ photo එක දාන්නම්කෝ ඇදලා අර. හරි ඔයාලට වෙන private කියන එක ඇතුළේ text folder එකයි මේ photo එකයි මම දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් film එකක් game එකක් ඕන එකක් මේක ඇතුළට දාගන්න. දාලා හක් කළා. ඊට පස්සේ දැන් මේ නිකන් ඔයාලට මේක ඇතුළට යන්න දෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලට දෙන්නේ මේ .bat කියන එක උඩ ආවම click කරන්න. click කරපුවම double click කරන්න. ඊට පස්සේ අහනවා are you sure you want to lock the folder කියලා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ yes නම් y දෙන්න no නම් n දෙන්න. ඉතින් y අකුර දීලා ඔයාලට තියෙන enter press කරන්න. enter press කරාම folder locked go end කියලා. ඊට පස්සේ ඔයාලට මේ කට් කරන්න. ඊට පස්සේ ඔයාලට ඒක දුන්නට පස්සේ පේනවා මෙතන අර folder එක නැහැ. private කියලා හැදුන folder එක මෙතන නැහැ. ඒ කියන්නේ ඒක hide වෙලා. මේක විතරයි පෙන්නන්නේ. මේ new කියලා මම හදාගත්තේ මේක ඇතුළට ගියාම අරක නැහැ. ඔයාලට ඒක අපව ගන්න පුළුවන්. ගන්න දැන් lock කරලා තියෙන්නේ. මේක උඩ double click කරපුවාම මෙතන තමයි ඔයාගේ password එක දෙන්න ඕනේ. මෙතන මොකුත් දැන් අහන්නේ නැහැ යාලා. මෙතන ඔයාගේ password එක කෙලින්ම ගහන්න තියෙන්නේ ABC කියලා. ABC කියලා ගහලා enter කරපු ගාම මෙතනින් අර private කියන folder එක ආපහු වට පෙන්නන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔයාලා දින ඒක ඇතුළට ගිහිල්ලා ආපහු අරව use කරන්න. ආපහු එළියට ඉදි මතක් කරලා මෙතන double click කරලා y අකුර ගහලා enter කරන්න. ඊට පස්සේ ආපහු මේක නැතිලා යනවා. ඒක තමයි file එක lock කරන software නැතෝ පොඩි coding system එකකින්. ඉතින් ඔයාලට මේ password අමතක වෙනවා වගේ නම් කොහේ තැනක ලියලා තියාගන්න නැත්නම් phone එකේ save කරලා තියාගන්න. ඔයා විතරක් use කරන තැනක තියාගන්න. ඉතින් මේ වගේ තව design pro YouTube channel එකෙන් graphic design විතරක් නෙමෙයි
තව මේ කම්පියුටර් යූස් කරද්දී ලේසි වෙන දේවල්, ඒ කියන්නේ ලයිෆ් හැක්ස් ගොඩක් දේවල් ඉතින් මන් දන්න දේවල් වලට කියලා දෙනවා. අදට මම සමු ගන්නවා.